ඇයි ඔයා මේ PC bill එක ගන්න ඕනේ? Audio Jungle. එහෙමනම් අපි ගේම් ගහන්න හදපු PC bill එකේ ස්පෙක් එක බලමු. Wanna clear a bottle of Cabernet. Wanna stay home, not even drink. Wanna get out of my own head. Wanna lay down, overthink. I wanna cry every tear I got. Put on a dress, be a stranger's dream. Lock up this heart of mine, wanna wear it on my sleeve. මුලින්ම මොනිටර් එක විදියට අඟල් 23 IPS monitor එකක් තමයි අපි මේකට පාවිච්චි කරන්නේ. මොනිටර් එකේ ඉන්පුට් විදියට HDMI VGA port බලා ගන්න පුළුවන්. ඒ වගේම අවුට්පුට් විදියට ඔඩියෝ අවුට් එකක් තියෙනවා. PC build එකේ කේසින් එක විදියට Armor Guardian Triton 2 casing එකක් තමයි යූස් කරන්නේ. ඒ වගේම අපි කේසින් එකට ARGB fan තුනකුත් ඉන්ක්ලූඩ් කරලා තියෙනවා. PC build එකේ මදර්බෝඩ් එක විදියට B85 මදර්බෝඩ් එකක් තමයි යූස් කරන්නේ. i5 4th gen processor එකක් යූස් කරනවා. ඒත් එක්කම ප්‍රොසෙසර් එක කූල් කරන්න 1155 කූලින් ෆෑන් එකක් යූස් කරනවා. RAM එක විදියට Corsair brand එකේ 8GB single RAM stick එකක් තමයි යූස් කරන්නේ. VGA card එක විදියට GTX 750 Ti 2GB VGA card එකක් යූස් කරනවා. ඒ වගේම ස්ටෝරේජ් විදියට 500GB hard එකක් යූස් කරනවා. PC එක පවර් අප් කරන්න 500 watt gaming power supply එකක් තමයි යූස් කරන්නේ. PC build එකේ කීබෝඩ් මවුස් විදියට Jackson brand එකේ JK 1980 කියන කොම්බෝ සෙට් එක තමයි යූස් කරන්නේ. මේ PC build එක බයි කරන ඔයාලට මෙන්න මේ හෙඩ්සෙට් එක අපි ෆ්‍රී ලබා දෙනවා. ඉතින් ඔයාලා මේ ෆුල් සෙට් එකම බයි කරනවා නම් 4 months warranty එකත් එක්ක රුපියල් 69,000ක මුදලකට ඔයාලට මේ PC build එක බයි කරන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ PC එක විතරක් බයි කරනවා නම් 4 months warranty එකත් එක්ක රුපියල් 53,500ක මුදලකට ඔයාලට අපි මේ PC එක බයි කරන්න පුළුවන්. ඔයාලට අපේ ෂොප් එක විසිට් කරලා බයි කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා ලංකාවේ කොහේ හිටියත් කෑෂ් ඔන් ඩෙලිවරි මගින් ඔයාලගේ ගෙදරටම ගෙන්න ගන්නත් පුළුවන්.